අපිත් එක්ක එකතු වෙලා ඉන්න රටබිරු යාළුවෝ හැමෝටම සුබ දවසක්. ඉතින් අද 2025 හයවෙනි මාසේ 25 වෙනිදා. ඉතින් අපි බලමු මැද පෙරදිග ඔබේ මුදල් වලට අද දවසේ ලංකාවේ මුදල් වලින් කොපමණ ප්‍රමාණයක් ලැබෙනවද කියලා. ඉතින් චැනල් එකට අලුත් යාළුවෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අද US ඩොලරය ගැනුම් මිල රුපියල් 296 සත 48 වෙද්දි විකුණුම් මිල වෙනවා 304 සත 24ක්. ඉතින් ඒ වගේම අද බ්‍රිටිෂ් පවුන්ඩ් ස්ටර්ලින් එකේ ගැනුම් මිල රුපියල් 400 සත 21 වෙද්දි විකුණුම් මිල වෙනවා රුපියල් 414 සත 87ක්. ඉතින් ඊළඟට යූරෝ එක ගත්තොත් යූරෝ එකේ ගැනුම් මිල රුපියල් 338 සත 96 වෙද්දි විකුණුම් මිල වෙනවා රුපියල් 353 සත 4ක්. ඊළඟට ඔස්ට්‍රේලියානු ඩොලර් එක ගත්තොත් ගැනුම් මිල රුපියල් 190 සත 37 වෙද්දි විකුණුම් මිල රුපියල් 200 සත 83 වෙනවා. ඊළඟට කතා කරොත් සිංගප්පූරු ඩොලරයේ ගැනුම් මිල රුපියල් 225 සත 14 වෙද්දි විකුණුම් මිල වෙනවා රුපියල් 240 සත 58ක්. ඊට පස්සේ සවුදි රියාල් එකේ ගැනුම් මිල රුපියල් 71 සත 87 වෙද්දි විකුණුම් මිල රුපියල් 81 සත 64 වෙනවා. ඊට පස්සේ කටාර් රියාල් එකේ ගැනුම් මිල රුපියල් 62 සත 96 වෙද්දි විකුණුම් මිල රුපියල් 84 වෙලා තියෙනවා. ඕමාන් රියාල් එක ගත්තොත් ගැනුම් මිල රුපියල් 708 සත 75 වෙද්දි විකුණුම් මිල 795 සත 28 වෙනවා. ඊළඟට කුවේට් ඩිනාර් එක රුපියල් 879 සත 45 වෙද්දි විකුණුම් මිල වෙනවා 1001ක්. ඉතින් ඊළඟට ජෝර්දාන ඩිනාර් එක 378 සත 69 වෙද්දි විකුණුම් මිල 431 සත 88 වෙනවා. අවසානයට බහරේන් ඩිනාර් එක රුපියල් 730 සත 9 වෙද්දි විකුණුම් මිල 811 සත 88 වෙනවා. ඩුබායි ඩිරාම් එක රුපියල් 77 සත 74 වෙද්දි විකුණුම් මිල 84 සත 68 වෙනවා. ඉතින් හෙට දවසෙත් මිල ගණන් දැනගන්න එකතු වෙලා ඉන්න. ගිහින් එන්නම් සුබ දවසක්.